ඔළුව නම පාරු හිටියට අපි නිකම්ම නෙමෙයි බං. අපි ගාන කීම දන්නේ අපි අපේ මොලේ මචං. පවෙන පිරිසි උඩ නැගලා යන්න හිතන්නේ නෑ බ්‍රෝ. කොළ කෙලි තියන් පොළවේ පය ගහලා යමන් ඩෝ. විගස් තම දවසක රූස් ගසෙන්නේ මේ ටික කාලෙට ඇයි උඹලා ලොස් වෙන්නේ? අවසර නැති ගේම් තම දවසක ගැස්සෙන්නේ. අන්තිමට ඔක්කොම ඉරක් යට වැළලෙන්නේ. මස් ලේ නහර ඇට මිදුළු හරහා ඔක්කොටම වැදියන්. උඹ පැරදුන දා උඹ ළඟ සැරි සරුවේ කවුරුද හිටපන්. ලව් කරන සමහරු වසියට විතරයි සමාජයට හැරියන්. කා දිහාවත් නොබලා උඹේ ගමන හරියටම බලයන්. හඩ අල්ලන්න try කරපන් නැත්තම් තරුවකට හරි මැඩියා හෙමින් ගේම ගහලා නිදහසේ සමරපන්.